නිමේෂ් කැදවනම විටක එල්ල ක්‍රීඩාවේ තැපැල් දෙපාර්තමේන්තු කණ්ඩායම ආයතන කණ්ඩායම විදිහට නියෝජනය කරන ක්‍රීඩා පහරක් එල්ල කරනවා, පන්දුව කෙලින්ම ක්‍රීඩා පිටියෙන් ඔබ්බට. කිසිම හැල හොල්මනක් නැහැ. චමත්කාරජනක පහරක් වමත් පිටිකරුවෙක් එල්ල කරන දුර්ලභ පහරක් විදිහට නම් කරන්න පුළුවන්. වමත් පිටිකරුවාට තමයි එල්ල ක්‍රීඩාවේ සූදානම් නෙමෙයි. පහරක් එල්ල කරනවා, ඉහළ නැගී පන්දුව කෙලින්ම පිටියෙන් ඔබ්බටයි. නිමේෂ්ගේ සුපුරුදු පන්දු පහර මා දැක තිබෙනවා. පේරළඳ සාන්ත අන්තෝනිට ක්‍රීඩා කරන අවදීප් ඔහුගේ පිටිහරබය ප්‍රබලයි. ඒ වගේම වෙන අද මේ වැලිබේරිය කාන්තිය පන්දුවක් පහරක් එල්ල කරනවා පිටියෙන් ඔබ්බටයි. කිසිම කතාවක් නැහැ පන්දුව. කිසිම කලබලයකින් තොරව පන්දුව නිවැරදි තැනදී හමු වෙනවා. නිවැරදි මාවතට එනවා. ක්‍රිකට් ක්‍රීඩාවේදී පවසනවා විචාරකින් ක්‍රියාවලිය දෙස නෙත් යොමු කිරීම ඇසුවොත් පමණයි තීරකවරයාට ලබා දෙන්නේ. පහරක් එල්ල කරනවා, අපූර්ව පන්දු පහරක් කපා හැරීම. සුළඟේ වේගය දකුණට ඔහු විරුද්ධාන්තයට පන්දු පහර එල්ල කරනවා. රකින්නට බැහැ. මේ ක්‍රීඩා පිටියේ සීමාවෙන් ඔබ තිබෙන පොල් රුප්පාවට පන්දුව යනවා.